නවගමුව තැම්පිට රජමහා විහාරය පින්නවල රඹුක්කන ප්‍රධාන මාර්ගයේ මෙම තැම්පිට විහාරය පිහිටා ඇත. මාර්ගයේ දකුණු පස නාමපුවරුවක් දක්නට ලැබේ. මෙම විහාරස්ථානයේ ඇති තැම්පිට විහාරය අඩි දෙකහමාරක් පමණ උස ගල් කණු 11ක් දක්නට ලැබෙන අතර ඉදිරිපස පිවිසුම පැරණි ගල් කණු උපයෝගී කොටගෙන පසුව සාදන ලද සිමෙන්ති බිත්තියක ආධාරකයක් සහ සිමෙන්ති කණු යොදා අක්‍රමවත් ප්‍රතිසංස්කරණයකට ලක්කර ඇති බව දක්නට ලැබේ. ලී බාල්ක සිරස් හා තිරස්සතට යොදා ඒ මත ලී තට්ටුවක පිළිමගය තනා ඇත. ප්‍රධාන උළුවස්ස කැටයම් සහිත වන අතර ඒවා විනාශයට ලක්වී හඳුනා ගැනීමට අපහසු තරම් වේ. වහලේ ඇති ලී බාල්කවල පේකඩ කැටයම්ද දිරාපත් වී විනාශයට ලක්වී ඇත. පසුකාලීනව ප්‍රදක්ෂිණා පතයේ අත්වැල් සකසා ඇති බව පෙනේ. දොරටුපාල රූපද දුර්වර්ණ වී ඇත. පිළිම ගේ තුල හිඳි බුදු පිළිමයක් සහ හිටි බුදු පිළිම දෙකක් වේ. මෙහි ඇති මකර තොරණේ ඉහලින් සතරවරම් දෙවිවරුන්ද ඊට පහලින් සිංහ රූප පේලියක්ද දක්නට ලැබෙන අතර බුදු පුදට මල්වට්ටියක් සහ පත්කඩයක් රැගෙන යන ස්වාමීන් වහන්සේ නමක් සිතුවම් කර තිබීම විශේෂ ලක්ෂණයක් ලෙස දක්නට ලැබේ. ඊට අමතරව වෙස්සන්තර ජාතකය දේවරූප ප්‍රභූවරයෙක් පැති බිත්තිවල සිතුවම් කර තිබේ. පසුකාලීනව කිසිදු විශ්ලේෂණයකින් තොරව වියන මත සිතුවම්වල කෘතීම සායම් ගැල්වීම නිසා මුල් නිර්මාණය විනාශ වී ඇති බව කණගාටුවෙන් සඳහන් කළ යුතුය.